SLSoft මගේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් ආයිබෝන් කියලා පිළිගන්නවා. අද unbox කරන්න ආවේ MI Smart Band 6 එක. සම්පූර්ණ unboxing එකක්. ඒ වගේම මේකේ තියෙන features කිහිපයකුත් එක්ක ඒ වගේම MI Smart 5 එකට වඩා මොනවාද පොඩ්ඩක් ස්පෙසිෆිකේෂන් වැඩි වෙලා තියෙන්නේ. ඒවා පොඩි හැඳින්වීමක් එක්ක මේ රිවිව් එක. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. දැන් නම් ඔයාලා මාව subscribe කරලා නැත්නම් පාලින් ඉතරතු බටන් subscribe කියලා බටන් ඒකත් ක්ලික් කරන්න. ක්ලික් කරලා සයිඩ් එකේ වැඩ bell icon එක ඒකත් ක්ලික් කරන්න. එතකොට මම දාන අලුත් වීඩියෝස් වලට notification මාර්ගෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. ඒ වගේම මෙතන මට පැහැදිලි කරන්න ඕනි මට මේක ලබා දුන්නේ කණ්ඩුල PC House එකෙන් රෙගියුලර්ස් කර තියෙන. එතකොට මේක රුපියල් 9000ත් 10000ත් අතර මුදලකට තමයි අලවිය වන්නේ. 5 එක සහ ඒ වගේම 6 එකේ පොඩි වෙනස්කම් ටිකක් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ box එකේ. මේ side එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් 5 එකේ මේ features ටික නැහැ. ඒ නිසා තමයි කට්ටිය මේක සඳහන් කරලා තියෙන්නේ up to 13 workout mode date tracking and automatic workout direction කියලා තියෙන්නේ. ඊට පස්සේ water resistant ඒ කියන්නේ ඔයාලට මීටර් 50ක් වතුර ආස්සේ මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේකේ reliable sleeping information recording එක තියෙනවා. magnetic charger එක තියෙනවා. මේකට එන magnetic charger එක. ඒ වගේම 5 එකටත් එන්නේ මේ magnetic charger එකම තමයි. දෙකේ කිසි වෙනසක් නැහැ. ඔයාලට මේකේ ඩබල් ටැප් කරාට පස්සේ ස්ක්‍රීන් එක ඔන් කරගන්න පුළුවන්. ස්ටේටස් API heart rate එක SpO2 එක ඔය වගේ notification workout history ඒ හැම දෙයක්ම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක මොබයිල් එකට ඔයාලට කනෙක්ට් කරගන්නත් පුළුවන්. මොබයිල් එකට කනෙක්ට් කරාට පස්සේ ඔයාලට මොබයිල් ඇප්ලිකේෂන් එකේ රන් වෙන හැටි ඔයාලට මම වීඩියෝ එකේදී මැදදී පෙන්නන්න. අන්න ඒ විදිහට තමයි මේ ස්මාර්ට් වොච් එක මේක වොච් එකක් නෙවෙයි ඇත්තම කිව්වොත් මේක බෑන්ඩ් එකක්. මේ ස්මාර්ට් බෑන්ඩ් එක ඔයාලට යූස් කරන්න තියෙන්නේ. මේක වැඩි හරියම ඩිසයින් කරලා තියෙන්නේ ස්පෝර්ට් කරන අයට වර්කවුට් කරන අයට. දැන් හදිසියවත් ඔයාලා වැස්සකදී තියමුණොත් මේකට හානියක් වෙන්නේ නැති වෙන්න. ඒ වගේම ගොඩක් මේක බරින් අඩුව හදලා තියෙන්නේ නිර්මාණය කරලා තියෙන්නේ. ඔයාලගේ heart beat එක ඒ හැම දෙයක්ම check කරගන්න පුළුවන් වෙන්න මේ හැම දෙයක්ම මේක ඩිසයින් කරලා තියෙනවා. ඒ වගේම මේකේ back side එකේ තියෙන sensors කිසි වෙනසක් නැහැ. 5 එකේ දෙකේම එක විදිය. හැබැයි 5 එකට වඩා 6 එකේ මේ මැද sensors ටික පිහිටලා තියෙන විදිය. ඒ කියන්නේ මේ කට්ටිය ප්ලේස් කරලා තියෙන විදිය වෙනස් කරලා තියෙනවා. එච්චරයි වෙනසකට තියෙන්නේ. නැත්තම් ඩිස්ප්ලේ එක ගත්තත් බෑක් සයිඩ් එක ගත්තත් කිසි වෙනසක් නැහැ. එතකොට 5 එකට වඩා 6 එකේදී 150කින් ස්ක්‍රීන් එක වැඩි කරලා තියෙනවා. ඒ වගේම මේකේ ෆීචර්ස් කීපයක් ඇඩ් කරලා තියෙනවා. මම ඒ ටික පැහැදිලි කරා. එතකොට ඔයාලා මොබයිල් ෆෝන් එකට MI Fit ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒකෙන් ඔයාලට මේක කනෙක්ට් කරගන්න පුළුවන්. ඔයාලට ඇප්ලිකේෂන් එක කනෙක්ට් කරාට පස්සේ මේ බෑන්ඩ් එකෙන් ඔයාලට කැමරා එකේ ෆොටෝ කැප්චර් කරන්න පුළුවන්. ඒක කනෙක්ට් කරන්න ඕනේ ඇප්ලිකේෂන් එකත් එක්ක කනෙක්ට් කරලා ඒ ටික උනාට පස්සේ තමයි ඒව කරන්න පුළුවන්. ඒ
ස්ටෙප් බයි ස්ටෙප් ඔයාලට YouTube එකේ ඕන තරම් තියෙනවා. ඔයාලට තනියෙන් කරගන්න පුළුවන් ඒ වගේ දේවල්. ඔය ටික තමයි මේක ගැන කතා කරොත් විශේෂයෙන් කතා කරන්න තියෙන්නේ. ඒ වගේම මේකේ බෑන්ඩ්ස් කලර් ගොඩක් තියෙනවා. කලර්ස් 6ක් වගේ තියෙනවා ලංකාවේ ඇතුලේ. කලර්ස් 6ක් වගේ තමයි මේ බෑන්ඩ් වල තියෙන්නේ ලංකාව ඇතුලේ. ඔයාලට මේ කලර්ස් 6 මිලදී ගන්න පුළුවන් ලංකාව ඇතුළතදී. ඒ වගේම මේකේ සෙන්සර් එක වැඩ කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන් ග්‍රීන් කලර් ලයිට් එකක් මේ පැත්තෙන් වැඩ කරනවා. ඒකෙන් තමයි ඔයාලගේ හෙල්ත් එක, හાર્ට් බීට් එක, ඊට පස්සේ වර්ක්අවුට් ටික ඒ හැම දෙයක්ම ඔයාලට මේකෙන් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. එතකොට මේකේ චයිනීස් වර්ෂන් එක සහ ග්ලෝබල් වර්ෂන් දෙකක් තියෙනවා. චයිනීස් වර්ෂන් එකේ සහ ග්ලෝබල් වර්ෂන් එකේ වෙනසකට තියෙන්නේ භාෂාව විතරයි. එතකොට චයිනීස් වර්ෂන් එකේ ඉංග්‍රීසි වලට හරවුවට පස්සේ මේක චයිනද ග්ලෝබල්ද කියලා හොයන්න බෑ ජීවිතේට. එතකොට ග්ලෝබල් එකේ සාමාන්‍යයෙන් පොඩි ගානකින් එහා මෙහා වෙන්න පුළුවන්, වැඩි වෙන්න පුළුවන් චයිනා වලට වඩා. එහෙම වුණා කියලා කිසි වෙනසක් නැහැ දෙකේම එකම ඩිසයින් එක. ඒ වගේම MI5 සහ 6 එකේ ඔයාලට උන වාසි සහ අවාසි පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න අනිවාර්යයෙන්ම අනිත් අයටත් දැනගන්න. මේකේ හොඳ නරක ඔයාලට පහලින් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න පුළුවන්. ඒ වගේම තවත් නොදන්න කාරණා ඔයාලට පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න පුළුවන්. එතකොට අනිත් අයටත් එක්ක මේ දේවල් දැනගන්න පුළුවන්. එතකොට ඔයාලට මේ ස්මාර්ට් බෑන්ඩ් එකේ ගැන කතා කරන්න තියෙන ඔන්න ඔය ටික තමයි. මම හිතනවා මේ වීඩියෝ ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට්ස් කරන්න, ෂෙයා කරන්න, මතක් කරන්න එපා. දැන්ට මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පහලින් ඉතින් පාටින් සබ්ස්ක්‍රයිබ් කියලා බටනක් ඒකත් ක්ලික් කරන්න. ක්ලික් කරලා සයිඩ් එකේ වැටේ බෙල් අයිකන් එක ඒකත් ක්ලික් කරන්න. එතකොට මම දාලා වීඩියෝස් වලට නොටිෆිකේෂන් මාර්ගයෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අද මම සමු ගන්න. සීලම දෙනාට සුබ දවසක්. මේ එස සොෆ්ට් ජය වේවා.